වලාකුළු ටෙක් YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔයාලා සියලු දෙනා අයිබෝවන් කියලා අදත් පිළිගන්නවා. Google Forms යොදාගෙන online ප්‍රශ්න පත්‍රයක් සකස් කරන්නේ කොහොමද කියලා මීට පෙර පාඩමේදී මම කියලා දුන්නා ඔයාලට මතක ඇති. ඉතින් ඒ වීඩියෝ එක බලන්න බැරි වුණා නම් මේ වීඩියෝ එකට පහලින් තියෙන description section එකේ හෝ ඉහළින් දිස් වෙන link එක භාවිතා කරලා මුලින්ම මේ වීඩියෝ එක නරඹලා ඉන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට සකස් කරගත්ත ඔන්ලයින් ප්‍රශ්න පත්‍රය නිශ්චිත කාලයක් ඇතුළත පිළිතුරු ලබා දිය යුතු වන පරිදි ළමයෙක් වෙත ඉදිරිපත් කරන්නේ කොහොමද කියලයි. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු සැනින් ඒ පිළිබඳව notification එකක් ඔයාගේ mobile phone එකටම ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඒ සඳහා ඔයාලා කලින් online ප්‍රශ්න පත්‍රය සකස් කරගත්තු Google Forms වෙත යන්න. Google Forms වෙත නැවත ආවට පසුව මේ recent forms කියන එක යටතේ ඔයාලා දැනට සකස් කරලා තියෙන ප්‍රශ්න පත්‍ර සියල්ලම දැర్శණය වෙනවා. ඉතින් මෙතනින් edit කරන්න අවශ්‍ය කරන ප්‍රශ්න පත්‍රය තෝරා ගන්න. ඒ ප්‍රශ්න පත්‍රය මත click කිරීමෙන් ඒ edit mode එකට ලබා ගන්න පුළුවන්. මේ edit mode එකට ආවට පස්සේ ඔයාලා දැනට ඉන්නේ questions කියන tab එකේ. ඉතින් ඊට එහා පැත්තේ තියෙනවා responses කියලා tab එකක්. මේ tab එකට මාරු වෙන්න. responses කියන තැනට ආවට පසුව මේ ඉහළින්ම දැర్శණය වෙන කොටසේ මේ ස්ථානයේ තියෙන accepting responses කියන button එක off කරගන්න. මේ button එක off කළාට පසුව ඔයාලට පේනවා මේ ස්ථානයේ red color heading එකක් ඇවිල්ලා තියෙනවා. not accepting responses කියන පණිවිඩයක් අපිට ලබා දෙනවා. ඉන්න අදහස් කරන්නේ මේ ෆෝම් එක ෆිල් කිරීමට අදාළව ලින්ක් එකක් ලැබිලා තියෙන ඕනම කෙනෙක් මේ ෆෝම් එක ෆිල් කිරීමට උත්සාහ කළාට ඔහුට හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ ෆෝම් එක ෆිල් කරන්න. ඉතින් මේ කොටසේ පහලින් තියෙනවා messages for respondent කියලා. මේ ස්ථානයේදී message එකක් ලබා දෙන්න පුළුවන්. මේ responses off කරලා තියෙන අවස්ථාවකදී යම්කිසි කෙනෙක් මේ ෆෝම් එක ෆිල් කරන්න උත්සාහ කරොත් ඔහුට ලබා දිය යුතු පණිවිඩයක් විදිහට. ඉතින් මම මෙතනට මෙන්න මේ වගේ පණිවිඩයක් ඇතුළත් කරනවා. ඉතින් මේ විදිහට Tamanට අවශ්‍ය කරන මැසේජ් එක ඇතුළත් කළාට පසුව යම්කිසි කෙනෙක් මේ ෆෝම් එක ෆිල් කරන්න උත්සාහ කළොත් ඔහුට දැర్శණය වන්නේ මෙන්න මේ විදියටයි. මේ වෙබ් පේජ් එකේදී අපි ප්‍රශ්න පත්‍රය සඳහා ලබා දීලා තියෙන header එක තියෙනවා. ඒ වගේම ප්‍රශ්න පත්‍රයට භාවිතා කරලා තියෙන මාතෘකාව තියෙනවා. ඊට පසුව අපි ලබා දුන්න මැසේජ් එක මේ ස්ථානයේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේ මැසේජ් එක තුල ඔයාලට කියන්න පුළුවන් මේ විභාගයේ පැවැත්වෙන දිනය සහ වේලාව. එවිට අදාළ සිසුන්ට හැකියාව තියෙනවා මේ දිනයට සහ වේලාවට පැමිණිලා අදාළ ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයන්න. ඒ වගේම ඔයාලා විභාගයේ පැවැත්විය යුතු අදාළ දිනයේ අදාළ වේලාව එළඹුණාට පසුව මෙන්න මේ ස්ථානයට ඇවිල්ලා මෙන්න මේ බටන් එක on කරන්න. අන්න ඒ වෙලාවට පමණයි සිසුන්ට හැකියාව තියෙන්නේ මේ ප්‍රශ්න පත්‍රය සඳහා පිළිතුරු සපයන්න. ඉතින් ප්‍රශ්න පත්‍රයට ලබා දීලා තියෙන කාල සීමාව අවසන් වන විට ඔයාලා නැවත සැරයක් මේ responses කියන ස්ථානයට පැමිණිලා accepting responses කියන එක off කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ ස්ථානයට ඇවිල්ලා මේ ලබා දුන්න මැසේජ් එක වෙනස් කරන්න. ඉදිරි දිනයකදී විභාගයේ පැවැත්වෙනවා නම් ඒ දිනය සහ වේලාව පිළිබඳව සඳහන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් විභාග පවත්වලා අවසන් නම් මේ විභාගයේ පැවැත්වී අවසන් කියන පණිවිඩයක් මෙතනදී සිසුන් වෙත ලබා දෙන්න පුළුවන්. එවිට ඔවුන් සතු ලින්ක් එක භාවිතා කරලා නැවත සැරයක් ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයන්න යම්කිසි සිසුවෙක් උත්සාහ කළොත් ඔහුට ඒ අදාළ පණිවිඩය දැర్శණය වෙනවා. ඉතින් මේ ක්‍රමය තමයි Google Forms තුල නොමිලේ සැපේන සේවාවක් විදිහට යම්කිසි කාලරාමුවක් භාවිතා කරලා විභාගයක් පවත්වන්න අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදය වෙන්නේ. ඉතින් එහෙම සිදු නොකර ඔටෝමැටිකලි යම්කිසි කාලපරාසයක් ලබා දීලා ඒ කාලපරාසයේදී ඔටෝම මේ ෆෝම් එක on වෙන්නත් කාලය අවසන් වුණාට පස්සේ ඔටෝමැටිකලිම ෆෝම් එක ඕෆ් වෙන්නත් සකස් කරන්න පුළුවන්. හැබැයි ඒ සඳහා ඔයාලට යම්කිසි ගෙවීමක් කරන්න සිදු වෙනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම කියලා දුන්නේ නිශ්චිත කාල සීමාවක් තුල ඔන්ලයින් ප්‍රශ්න පත්‍රයක් සිසුවෙක් වෙත ලබා දීලා ඔවුන්ගෙන් පිළිතුරු ලබා ගන්නේ කොහොමද කියලයි. ඉතින් අපි අනුගමනය කරපු ක්‍රමවේදය පිළිබඳව ඔයාලට තාමත් ගැටලුවක් තියෙනවා නම් ඔයාලා නැවත සැරයක් මේ වීඩියෝ මුල සිට නරඹන්න. එවිට ඒ පිළිබඳව ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම ඊළඟ පාඩමේදී කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සිසුන් විසින් මෙම ප්‍රශ්න පත්‍රය සඳහා සපයන පිළිතුරු තනි තනිව ඇගීමට ලක් කරන්නේ කොහොමද? ඒ වගේම ඔවුන් විසින් සපයා ඇති පිළිතුරු වල සාරාංශයක් ලබා ගන්නේ. ඒ වගේම මේ ප්‍රශ්න පත්‍රය නැවත භාවිතා කිරීම සඳහා සිසුන් විසින් දැනට සපයා ඇති පිළිතුරු ඉවත් කරගන්නේ කොහොමද කියලාත් කියා දෙනවා.
ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් වීඩියෝවට ලයික් එකක් දෙන්න. ඒ වගේම යාළුවොත් සමග මේ වීඩියෝ ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඊළඟ වීඩියෝවෙන් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.